ආයුබෝවන් ලංකා ඇස්ට්‍රෝ හබ් YouTube channel එකට අදත් බෝසාදරයෙන් පිළිගන්නවා. ඕගොල්ලෝ දන්නවා අපි කලින් වීඩියෝ වල එක් පුද්ගලයාගේ ලග්න අනුව තීරණය වෙන ඔවුන්ගේ චරිත ලක්ෂණ ගතිගුණ ගැන කතා කළා. ඒ වගේම තමයි තමන්ගේ කේන්දරේ ලග්නය තීරණය වෙන්නේ කොහොමද කියලාත් පැහැදිලි වැටහීමක් අපි වීඩියෝකින් ඕගොල්ලන්ට ලබා දුන්නා. අපි කේන්දරයක් ජන්මපත්‍රයක් අතට ගත්තට පස්සේ අපි දන්නවා මේ කේන්දරේ කොටු 12ක් තියෙනවා කියලා. අද අපි මේ වීඩියෝ තුලින් ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ ඕගොල්ලන්ට පහසුවෙන් වටහා ගන්න පුළුවන් වෙන විදිහට ඒ එක් කොටුවෙන් නිරූපණය වෙන ප්‍රධාන කරුණු මොනවද නැත්නම් ජීවිතේ මොන පැතිකඩද කියලා ඕගොල්ලන්ට පැහැදිලි අවබෝධයක් ලබා දෙන්න. මේ විදිහට අපි කේන්දරයක් නැත්නම් ජන්මපත්‍රයක් ලබා ගත්තට පස්සේ අපිට පැහැදිලිව පේන කරුණක් තමයි කොටු 12ක් ඒ ජන්මපත්‍රයේ කේන්දරයේ සඳහන් වෙනවා. පැහැදිලිව කොටු 12ක් තියෙනවා. එතකොට හඳුනා ගැනීමේ පහසුව සඳහා ඔයගොල්ලන්ට පේනවා එකේ ඉඳලා 12 වෙනි කොටුව දක්වා අංක යොදලා තියෙනවා මේ කේන්දරේ. එතකොට පැහැදිලිවම මේ කොටු 12 කොහොමද එකේ ඉඳලා 12ට යන්නේ කියලා ඔයගොල්ලන්ට අවබෝධ කරගන්න පුළුවන්. ඇත්තට මේ පළවෙනි කොටුව ගත්තට පස්සේ අපි කියනවා ලග්න භාවය කියලා. මේ භාවය කියන වචනයත් මේ කොටුවක් හඳුන්වන්න යොදා ගන්න තවත් වචනයක් ජ්‍යොතිෂයේ. එතකොට පළවෙනි කොටුවට පළවෙනි භාවය, දෙවෙනි කොටුවට දෙවෙනි භාවය, ඒ විදිහට අපි මේ භාවය කියන වචනයත් මේ කොටුවක් හඳුන්වන්න යොදා ගන්නවා. එතකොට මේ පළවෙනි කොටුව ලග්න භාවය කියලා හඳුන්වන නිසා ඒකින්ම අපිට හැඟෙනවා ලග්නයට හිමිවන රාශියට තමයි මේ පළවෙනි කොටුව අයිති වෙන්නේ. ඒ කියන්නේ යම් පුද්ගලයෙක්ගේ ලග්නය කටක නම් මේ පළවෙනි කොටුවේ හිමිකාරීත්වය දරන්නේ කටක රාශිය. මේ පළවෙනි කොටුවෙන් නිවේදනය කරන කරුණු දෙස අපි අවධානය යොමු කළොත් පුද්ගලයාගේ ශරීර ස්වභාවය, බාහිර පෙනුම, උපතින් ලැබෙන සෞඛ්‍ය තත්ත්වය, ඒ වගේම තමයි පුද්ගලයාගේ හැකියාවන් සහ එම පුද්ගලයාගේ චරිතය, ආත්මාභිමානය, මානසික ශක්තිය, ඒ පුද්ගලයා ලෝකයේ දෙස බලන විදිය, මේ වගේ කාරණා මේ පළවෙනි කොටුවෙන් නියෝජනය වෙනවා. ඇත්තටම මේ පළවෙනි කොටුව කේන්දරයේ පදනම විදියට සැලකුවත් වරදක් නෑ. මොකද පුද්ගලයාගේ මුළු ජීවිතේම පොදු ස්වභාවය තීරණය වෙන්නේ මේ පළවෙනි කොටුව මගින් තමයි. හොඳයි, අපි බලමු දෙවෙනි කොටුව මගින් නියෝජනය කරන්නේ මොන වගේ කරුණුද කියලා. මේ දෙවෙනි කොටුවට අපි යොදා ගන්න වචනයක් තමයි ධනස්ථානය නැත්නම් ධන භාවය කියලාත් කියනවා. මේ දෙවෙනි කොටුව මගින් ඇත්තටම පුද්ගලයෙක් උපයා ගන්නා ධනය, නිශ්චල චංචල දේපල, ඒ පුද්ගලයාට හිමිවන මුදල් ඉතිරි කිරීමේ හැකියාව සහ එදිනෙදා ආර්ථිකය වගේම තමා හැදී වැඩෙන මුල් පවුල, මව්පියන්, සහෝදර සහෝදරියන් සමග ඇතිවන බැඳීම් මේ දෙවෙනි කොටුව මගින් නියෝජනය කරනවා. ඒ වගේම පුද්ගලයෙකුගේ ඇස්වල ස්වභාවය, පෙනුම සහ එම පුද්ගලයාගේ කටහඬ, කතන ශෛලිය වගේ දේවලුත් මේ දෙවෙනි කොටුව මගින් නියෝජනය කරනවා. හොඳයි, අපි ඊළඟට බලමු තුන්වෙනි කොටුව මගින් නියෝජනය කරන්නේ මොනවද කියලා. මේ තුන්වෙනි කොටුවට වික්‍රම ස්ථානය නැත්නම් සහජ භාවය කියලාත් අපි කියනවා. තමාගේ සහෝදර සහෝදරියන් ගැන, ඒ සහෝදර සහෝදරියන් සමග ඇති කරගන්නා සම්බන්ධතාවල ස්වરૂපය, ඒ වගේම තමාගේ සහජ හැකියාවන්, දක්ෂතා, උත්සාහය, ධෛර්යය, ඕනෑම අභියෝගයකට මුහුණ දීමේ ශක්තිය වගේ දේවලුත් මේ තුන්වෙනි කොටුව මගින් නියෝජනය කරනවා. අපි මේ හතරවෙනි කොටුව දෙස අවධානය යොමු කළොත් මව්පිය උරුමයෙන් ලැබෙන දේවල්, ඒ වගේම දේපල, නිවාස ලැබීම්, යාන වාහන, ගෘහ ජීවිතය වගේ දේවල් මේ හතරවෙනි කොටුව මගින් නියෝජනය කරනවා. ඒ වගේම පොළවෙන් ලැබෙන සම්පත් පිළිබඳව සහ පුද්ගලයාගේ ජීවිතයේ ලබන මානසික සතුට පිළිබඳවත් මේ හතරවෙනි කොටුව මගින් නිවේදනය කරනවා. හොඳයි, අපි පස්වෙනි කොටුව දෙස අවධානය යොමු කළොත් දරුවන් ලැබීමේ වාසනාව සහ දරුවන්ගේ දියුණුව, ඒ වගේම ප්‍රේම සම්බන්ධතා, පාසල් අධ්‍යාපනය, සූදුව වගේ දේවල් වලින් ලැබෙන හදිස්සි ධනලාභ, ආ පුද්ගලයෙකුගේ කාමුක බව වගේ දේවල් මේ පස්වෙනි කොටුව මගින් නිවේදනය කරනවා. ඊළඟට අපි බලමු 6 වෙනි කොටුව මගින් නිවේදනය කරන කරුණු මොනවද කියලා. මේ 6 වෙනි කොටුව රෝගස්ථානය නැත්නම් රෝග භාවය කියලාත් අපි හඳුන්වනවා. ශරීරයට වැළඳිය හැකි ලෙඩ රෝග, ඉන් සුවය ලැබීමේ හැකියාව,
නිදන්ගත රෝග, ජීවිතයේ Tamanට ඇතිවන සතුරන්, ඊර්ෂ්‍යාකරුවන්, ඒ වගේම ණයබරින් මිරිකීමට සිදුවන ප්‍රවණතාවන් මේ වගේ දේවල් මේ 6 වෙනි කොටුව මගින් නිවේදනය කරනවා. ඊළඟට 7 වෙනි කොටුව ගත්තොත් 7 වෙනි කොටුව මගින් නිවේදනය වෙන ප්‍රධානම කරුණ තමයි විවාහය. විවාහ වීමට ඇති හැකියාව, විවාහ සහකරුවෝ හෝ සහකාරියගේ ස්වභාවය, පෙනුම, ඒ වගේම විවාහ ජීවිතයේ සතුට අසතුට වගේ දේවල් මේ 7 වෙනි කොටුව මගින් අපිට අවබෝධ කරගන්න පුළුවන්. ඊට අමතරව හවුල්කරුවන්, ඒ කියන්නේ හවුල් ව්‍යාපාර සහ ඔවුන් සමග ඇතිවන සමතතා වගේ දේවලුත් මේ 7 වෙනි කොටුව මගින් නිවේදනය වෙනවා. 8 වෙනි කොටුව ගත්තොත් 8 වෙනි කොටුව මගින් නිවේදනය වන ප්‍රධානම කරුණු තමයි පුද්ගලයෙකුගේ ජීවිතයේ ආයු කාලය, ඒ වගේම මරණය සිදුවන ආකාරය, ඒ වගේම හදිස්සි අනතුරු, තුවාල වීමට ඇති ඉඩකඩ මේ වගේ දේවල් මේ 8 වෙනි කොටුව මගින් නිවේදනය කරනවා. ඊට අමතරව විවාහ වීම මගින් ලැබෙන ධනය, ඒ වගේම තවත් අයෙකුගේ මරණයක් හේතුවෙන් Tamanට හිමිවන වස්තුව මේ වගේ දේවල් මේ 8 වෙනි කොටුව මගින් නිවේදනය කරනවා. ඊට පස්සේ අපි බලමු 9 වෙනි කොටුව. 9 වෙනි කොටුව ඇත්තටම පුණ්‍යස්ථානය කියලා අපි හඳුන්වනවා. ඒ නිසා මේ 9 වෙනි කොටුව මගින් ජීවිතයේ ඇතිවන වාසනාව සහ පෙර පින් මතුවීම පිළිබඳව නිවේදනය වෙනවා. ඒ වගේම ආගම ධර්මයේ කෙරෙහි පුද්ගලයෙක් තුළ ඇති ලැබියාව, ඊට අමතරව විදේශ ගමන් බිමන් වලට ඇති වාසනාව වගේ දේවල් මේ 8 වෙනි කොටුව මගින් නිවේදනය වෙනවා. ඊළඟට අපි 10 වෙනි කොටුව දෙසට අවධානය යොමු කළොත් කේන්දරයේ ඇති බලවත්ම භාවය නැත්තම් කේන්ද්‍රස්ථානයේ බවට මේ හඳුන්වා දෙන්න පුළුවන්. මේ කොටුව මගින් පුද්ගලයා නිරත වන රැකියාව, ව්‍යාපාරය හෝ ඔහුගේ ජීවනෝපාය පිළිබඳව නිවේදනය වෙනවා. ඒ වගේම තමයි රැකියාවේ ලබන උසස් වීම සහ සමාජයේ ලබන නම්බුව, කීර්තිය, ගෞරවය, পদවි තනතුරු, දේශපාලන බලය වගේ දේවලුත් මේ කොටුව මගින් නිවේදනය වෙනවා. අපි 11 වෙනි කොටුව ගැන කතා කළොත් මේ 11 වෙනි කොටුව අයස්ථානය ලෙස හඳුන්වනවා. ඒ කියන්නේ රැකියාවෙන් හෝ වෙනත් මාර්ග වලින් ලැබෙන සියලුම ලැබීම්. මිල මුදල් වෙන්න පුළුවන්, යාන වාහන වෙන්න පුළුවන්, බලාපොරොත්තු ඉෂ්ට වීම වෙන්න පුළුවන්, ආදරය ලැබීම වෙන්න පුළුවන්, මේ ආකාරයේ සියලුම ලැබීම් මේ කොටුව මගින් නිවේදනය වෙනවා. අවසාන වශයෙන් 12 වන කොටුව කෙරෙහි අවධානය යොමු කිරීමේදී මේ 12 වන කොටුව වැයස්ථානයේ විදියට අපි හඳුන්වනවා. ඒ අනුව මුදල් වියදම් වන ආකාරය, ධන හානිය, දේපල විනාශ වීම මේ වගේ කරුණු මේ 12 වන කොටුව හරහා නිවේදනය වෙනවා. ඒ වගේම තමයි රෝහල්ගත වීම, සිරගත වීම, හුදකලා වීම වැනි කරුණුත් මේ 12 වෙනි කොටුව හරහා නිවේදනය වෙනවා. මං හිතනවා දැන් ඕගොල්ලන්ට කේන්දරයේ කොටු 12න් වෙන්වෙන් වශයෙන් නිවේදනය වන කරුණු මොනවද කියලා පැහැදිලි අවබෝධයක් ලබා ගන්න පුළුවන් වෙන්න ඇති. තවත් කාරණයක් තමයි කේන්දරයේ තියෙන 1, 4, 8, 10 කියන කොටු. මේවා කේන්ද්‍රස්ථාන විදියට සලකනවා. ඒ කියන්නේ සුවිශේෂී බලවත් ස්ථාන විදියට තමයි මේවා කේන්දරයක අපි සලකන්නේ. මොකද මේ කොටු 4න් නියෝජනය වෙන්නේ ජීවිතයට බලපාන ප්‍රධාන කරුණු. ඒ වගේම තමයි කේන්දරයේ තියෙන 6, 8, 12 කියන කොටු. මේවා දුෂ්ටස්ථාන විදියට තමයි සලකන්නේ. ඇත්තටම මේ කොටු වලින් නියෝජනය වෙන්නේ ජීවිතයේ දුක්ඛම් කටළු සහ බාධක. ඒ නිසා තමයි අපි මේ කොටු දුෂ්ටස්ථාන විදියට හඳුන්වන්නේ. අවසාන වශයෙන් සඳහන් කරන්න ඕනේ මේ කොටු 12න් විවිධ කාරණා, විවිධ දේවල් නියෝජනය වුණත් මේ එක් එක් කොටුවට අදාළව අයත් වෙන රාශිය, පිහිටා තිබෙන ග්‍රහයින්, ග්‍රහ දෘෂ්ටි වගේ දේවල් මත තමයි ඒවයින් ලබා දෙන ප්‍රතිඵල කොහොමද කියලා තීරණය වෙන්නේ. මම බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී මේ ග්‍රහයින් 9 දෙනා ගැනත් ඕගොල්ලන්ට වීඩියෝ එකක් අරන් එන්න. මම හිතනවා අද දවසේ මේ වීඩියෝ තුලින් ජම්මපත්‍රයක නැත්තම් කේන්දරයක කොටු 12 මගින් නිවේදනය වන කරුණු මොනවද කියලා ඕගොල්ලන්ට පැහැදිලි අවබෝධයක් ලැබෙන්න ඇති කියලා. එසේනම් තවත් සුවිශේෂී වීඩියෝවකින් අපි හමු වෙමු. අපගේ channel එක subscribe කර අප හා සම්බන්ධ වන්න.